හරි. අපි අද කතා කරන්න යන්නේ Premiere Pro software එකේ බොහොම වටිනා ටියුටෝරියල් එකක් සම්බන්ධව. ඒ තමයි අපි වීඩියෝ එකක් හදනකොට මේ වගේ වීඩියෝ ක්ලිප් ගණනාවක් ඔයාගේ ටයිම්ලයින් එකේ තියෙන්න පුළුවන්. ඉතින් අපි කොහොමද මේ වීඩියෝස් කිහිපයක් තියෙනකොට වීඩියෝස් ක්ලිප් ගණනාවක් තියෙනකොට කොහොමද අපි මේ ටිකම එක වීඩියෝ එකකට කනෙක්ට් කරගන්නේ කියලා. ඉතින් මේක ගොඩක් පහසුවෙන් අපිට කරගන්න පුළුවන්. වට කරන්න තියෙන්නේ අපි හිතමු මේ වීඩියෝස් 4 තමයි අපිට එක වීඩියෝ එකකට ගන්න ඕනේ කියලා. මම මේ 4ම ක්ලික් කරනවා. මෙහෙම සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරනවා. රයිට් ක්ලික් කරපුවහම මෙන්න මේ මෙතන මැද හරිය වගේ තියෙනවා නෙස්ට් කියලා. ඔයා නෙස්ට් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට නේම් එකක් දෙන්න පුළුවන්. මම මේකට දෙනවා වීඩියෝ. මේකට දෙනවා ෆස්ට් වීඩියෝ. වීඩියෝ කියලා මම දෙනවා. ඕකේ කරන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඒ ක්‍රොප් කරපු වීඩියෝස් 4ම එක වීඩියෝ එකක් විදිහට මෙන්න මේ විදිහට අපිට ටයිම්ලයින් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක ප්ලේ කරලා බලමු. Give me my 40 million subscriber, all 40 of these cars. We have a Porsche, a Chrysler, a Tesla with a custom 40 mil wrap on it, and even a SpongeBob car. For myself? හරි. ඒ විදිහට තමයි අපි වීඩියෝස් කිහිපයක් එකට කනෙක්ට් කරන්න අපි යූස් කරන icon එක තමයි next. ඉතින් ඊළඟට අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.